අයිබෝන් ඉතින් අද වීඩියකින් කතා කරන්නේ මේ SSL Certificate එකක් අපි කොහොමද අපේ වෙබ්සයිට් එකට හෝ බ්ලොග් එකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉතින් මේ හරිම ලේසි ක්‍රමයක්. අපි කතා කරමු මේක මොකක්ද කියලා සහ මේක කොහොමද කරගන්න කියලා. ඉතින් ඔක්කොටම කලින් ඔයා channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ වටීවි කියලා හිතෙනවා නම් subscribe කරන්න. වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න නැත්නම් dislike එකක් දාන්න කමක් නැහැ. රයිට් මම මුලින්ම කතා කරන්නම් මොකක්ද මේ SSL Certificate එකක් කියලාවත් දන්නේ නැති කෙනෙකුට මේක මොකක්ද කියලා තේරුම් ගන්න කොහොමද කියලා. රයිට්. ඉතින් මේක ඇත්තටම කිව්වොත් මේක සයිට් එකේ security එක බලන්න තියෙන certificate එකක් වගේ දෙයක්. ඒ කියන්නේ දැන් එන visitor මේ සයිට් එක secured සහ මේකට මගේ credit card details දෙන්න කමක් නැද්ද වගේ දේවල් දැනගන්න පුළුවන්. සහ මේ virus වගේ දේවල් නැහැ කියලා කියන සර්ටිෆිකේට් එකක් විදිහට අපිට මේක ගන්න පුළුවන්. නමුත් මේක කොච්චර දුරකට සාර්ථකද කියලා නම් මම දන්නේ නැහැ. මොකද මේක වෛරස් තියෙන සයිට් වලත් මම දැකලා තියෙනවා. ඇත්තටම තියෙනවා. රයිට්. ඉතින් මේක අපි තියනවද කියලා හොයාගන්නේ අපි යන සයිට් එකක https කියන එක තියෙනවා නම් මේ සයිට් එකේ තියෙනවා SSL certificate එකක්. සහ මේකට යනකොට මෙයාලා අපි infinity එකට ගිහින් බලමු. මේ තියෙන මෙයාලා මේ විදිහට ඉබ්බෙක්ගේ ලකුණක් තියෙනවා. ඉතින් මේක නැත්තම් දෙන්න මන්නට රයිට්. මේක නැත්තම් මෙතනදි පෙන්වන්නේ නැහැ ඉබ්බෙක්ගේ මාක් එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ සයිට් එකේ the connection is not secure කියලා වැටලා තියෙනවා. ඉතින් මේක කරගන්න කොහොමද කියලා මම අද කියලා දෙන්නම්. ඉතින් මේකට අපි පාවිච්චි කරන්නේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ කට්ටිය දන්නවත් ඇති Cloudflare කියන සයිට් එක. ඉතින් මේකෙදි අපිට මෙතන add a site ගිහිල්ලා මෙතන වාගේ සයිට් එක දෙන්න පුළුවන්. ඉතින් මම අලුතින් domain එකක් ගත්තා. මේක දැම්මා. දාලා add site දෙන්න. හරි. ඉතින් මෙතන pro version එකත් ඔයාට ඕන නම් තෝරා ගන්න පුළුවන්. මේකේ මොනවද තියෙනවා අපිට අවස්ථා බොහෝමයක්. ඉතින් අවස්ථා බොහෝමයක් තිබුණට අපිට සල්ලි තියෙනවා නම් සහ මේකෙන් ආදායමක් තියෙනවා නම් විතරක් ඔයා මේවා තෝරගන්න කියලා මම කියනවා. ඉතින් අපි දැනට මේක යූස් කරමු free version එක. මෙතන select කරලා continue වෙන්න. හරි. ඉතින් මෙතනදී ඔයාගේ domain එකේ තියෙන DNS checkup එකක් දෙනවා මෙයාලා. ඔයා හොඳට මතක තියාගන්න ඔයා infinity free අපේ වීඩියෝ බලලා නම් මේ වෙබ්සයිට් හදන්න පටන් ගත්තේ ඉන්ෆිනිටි ෆ්‍රී එකෙන් වෙන්න ඕනේ. මේ වෙනකොට හොස්ට් කරලා තියෙන්නේ. ඉතින් ඉන්ෆිනිටි ෆ්‍රී හොස්ට් කරලා තියෙනවා නම් මතක ඇතුවම ඔයා ෆස්ට් ටයිම් ඉන්ෆිනිටි ෆ්‍රී එකට රෙජිස්ටර් වෙලා ඒකෙන් හොස්ට් කරගෙන ඊට පස්සේ එන්න මේකේ SSL එක දාගන්න. මොකද එහෙම නැති වුණොත් ඔයාගේ IP address එක, ඒ කියන්නේ ඔයාගේ හොස්ට් කරන සයිට් එකේ IP address එක එහෙම නැත්නම් ඒකේ name servers මේකට add වෙන්න නැති වෙන්න පුළුවන්. මොකද අපි domain එක මේකට දෙන්න ඕනේ, point කරන්න ඕනේ. එතකොට name servers Cloudflare name servers දාන්න ඕනේ අපි. ඒකින්ද ඔයා first time mark කරලා ඉන්නේ. එතකොට මෙයාලා automatically name servers අයින් කරලා එයාලගේ DNS ටික දාගන්නවා. ඉතින් එහෙමත් කරන්න බැරි නොත් ඔයා infinity free නම් කරන්න infinity free එකේ වාගේ infinity free එකට ගියපුවාම ඒකේ දීලා තියෙන වාගේ IP එක මම පෙන්නන්නම්. ඉතින් sample site එකක් මේ තමයි. මෙතනදී ඔයාගේ IP address එක මෙන්න මෙතන බලාගන්න පුළුවන් ඔයාට වෙබ්සයිට් IP කියලා. ඉතින් මේක ගෙනල්ලා copy කරලා දාලා DNS record එකක් දාන්න CNAME එකක් දාලා මෙතෙන්ට IP address එක දාන්න. මෙතෙන් name එක දාන්න. මම මෙතනදී ඒවා දාන්න යන්නේ නැහැ. continue කරනවා. මොකද මගේ එක automatically add වෙලා තියෙන්නේ දැන්. ඔය වෙන මොකක් හරි host එකක් click කරනවා නම් ඒත් එහෙම තමයි. ඊට පස්සේ ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ name servers වෙනස් කරන්න. ඉතින් මම මේ වෙලාවේදී name cheap එකෙන් තමයි log වෙලා ඉන්නේ. මගේ domain එක අරන් තියෙන්නේ. ඒකින්ද මම මේකට log වෙන්නම්. හරි. ඉතින් මෙතනදී ඔයාගේ domain name provider සමහරට මේ name chip වෙන්න පුළුවන් ගොඩක් දුරට සහ GoDaddy වගේ ශ්‍රී ලංකාවේ site උත් තියෙනවා. ඉතින් ඒකෙන් ඔයා කොහොම හරි ඔයා domain name එක අරන් තියෙන site එකට login නැත්නම් ඔයාගේ
ඩොමේන් නේම අපිට මනේජ් කරන්න DNS මනේජ් කරන්න පුළුවන් ඕනම විදිහකට වගේහිල්ල ඔයාගේ සයිට් එකේ නේම් සර්වස් චේන්ජ් කරන තැනට එන්නේ. ඉතින් එතනදිවාට මෙන්න මේ නේම් සර්වක සහ මේ නේම් සර්වක ඇඩ් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මම මේ නේම් සර්වස් දෙකම හයිලයිට් කරලා මුලින්ම දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ. ඔයාලා ඒ දෙක ඇඩ් කරගන්න ඕනේ ෆස්ට් සහ සෙකන්ඩ් නේම් සර්වස් විදිහට ඔයාගේ ඩොමේන් එක ඇඩ් කරගෙන ඔයාලට පුළුවන් මේක සේව් කරන්න. ඊට පස්සේ ඔයාගේ සයිට් එකේ මේ Cloudflare එකේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් ගොඩක් දුරට මෙයාලා ඔයාලට දෙයි මේ නේම් සර්වර් සෙට් කරන්න කියලා. ඉතින් එහෙම දුන්නොත් ඒක දාන්න. නැත්තම් මේ දෙක දාන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. හරි. ඉතින් ඔයාගේ මේ විදිහට great news කියලා වැටලා තියෙනවා නම් ප්‍රශ්නයක් නෑ. ඔයාගේ සයිට් එක මේ වෙනකොට ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට වැටලා නැත්තම් ඔයා පොඩ්ඩක් දවස් දෙකක් ඉවසන්න. අනිවාර්යෙන් වැටේ ඔයා name servers change කරලා තියෙනවා නම්. ඊට පස්සේ මෙතන review settings කියන එකට ගිහිල්ලා මේක දෙන්න save. දීලා ඔයාගේ සයිට් එක සමහරවිට වෙන්න මේ විදිහට තියෙන්න පුළුවන්. always use https කියලා නැති වෙන්න පුළුවන්. account කරලා save කරන්න. right මේක ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් මේ වඩ්ඩික් කරගෙන ඉවර විච්චාම ඔයාගේ සයිට් එක secure. අපි ගිහින් බලමු. right. ඉතින් ඔයාලට පේනවා ඇති මේ සයිට් එක මේ වෙද්දි secure නේ. හරි. ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වගේ වීඩියෝස් ටිකකට බලන්න අපි කලින් කිව්වා වගේ subscribe කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. නැත්නම් dislike එකක් දාන්න ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතනදී ඔයාලට මොකක් හරි තැනක හිර වුණා නම් එහෙම නැත්නම් ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. නැත්නම් අපි Discord server එකට එන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ link එක දාන්නම් මේවට යටින් name servers වලට යටින්. ඉතින් ඔයාට වෙබ්සයිට් එකක් හදාගන්න අපි දිගට ප්ලේලිස්ට් එකක් කරනවා. ඉතින් අපේ වීඩියෝස් ෆලෝ කරලා නැත්නම් දිගට ෆලෝ කරන්න. මුලින් ඉඳන් අපි දාලා තියෙනවා සයිට් එකක් ෆ්‍රී හදාගන්නේ කොහොමද සම්පූර්ණයෙන් කියලා. right. ඉතින් bye. අපි තවත් දවසක හම්බ වෙමු.